සහෝදරත්වයේ රාත්‍රිය 2026 ඌරුගම පුරවරය දෙවනත් වන සුන්දර රාත්‍රිය නිපුන් ගුණවර්ධනගේ සංවිධාන ශක්තියෙන් ඌරුගමුව අපි හැඩකළ ආදරණීය සුන්දර රාත්‍රිය. එහෙනම් අපි මතක් කරනවා දික්වැල්ල පොලිස් ස්ථානයේ ස්ථානාධිපතිතුමන් ඇතුළු සියලුම නිලධාරීන්. මොකද සුන්දර රාත්‍රිය ඔබට පවරද්දී ඔබට විඳින්න සුන්දර රාත්‍රිය හරිහැටි ඉඩකඩ විවර කළ දික්වැල්ල පොලිස් ස්ථානයේ ස්ථානාධිපතිතුමන් ඇතුළු සියලුම නිලධාරීන් මතක් කරන ගමන් දික්වැල්ල ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමන් ඇතුළු සියලුම නිලධාරීන්, ඒ වගේම සියලුම සමාජිකයින් ආදරෙන් ගෞරවයෙන් මතක් කරනවා. රදම්පොළ සුමංගල මහා විද්‍යාලය මේ කටයුත්තද වෙන වෙද්දී ගරු විදුහල්පතිතුමිය, ආචාර්ය මණ්ඩලය, ඒ වගේම ආදරණීය සිසු දරුවන්, ආදරණීය දෙමව්පියන්, පුරවරේ සියලු දෙනාම ලබා දුන්නු හයිය සවිය ආදරෙන් මතක් කරනවා. සියලුම දේ ලස්සනට කළමනාකරණය වෙන සුන්දර ප්‍රසංගය අතරතුර එහෙනම් අපි මීළඟ ආදරණීය ආරාධිත තරුව කැඳවන්නට මත්තෙන් මතක් කරනවා ප්‍රධාන අනුග්‍රාහකශීලී සවිය එක්කාසු කළ සුන්දර ආදරණීය දික්වැල්ලේ කොළඹ කඩේ රෙදිපිලි විලාසිතා මන්දිරය හැමදාමත් ඌරුගමු පුරවරේ වැඩවලට සවියක් දෙන ඌරුගමුවෙන් දික්වැල්ලට ලක් දෙරණට බිහි වුණු සුන්දර වෙළඳ සන්නාමයත් ආදරෙන් මතක් කරනවා. එහෙනම් ඒ ආදරණීය මතක් කිරීම අතරේ මීළඟ ගී තරුව වේදිකාවට කැඳවන්නයි සූදානම. එදා රුව නොදැක ගී අහන කැසට් පට යුගයේ ඔබ ආදරයෙන් හොයපු හඬක්, ඒ වගේම වේදිකාවේ ඔබ බලාපොරොත්තු වුණු ගීත රාවයක්. එහෙනම් මේ දශක ගණනක ගී මතකය යළිත් වතාවක් ඔබේ හදවතට එකතු කරන්නයි සූදානම් වෙන්නේ. හද පොපියන චමත්කාර ජනක රැයක සඳ හඬනා රෑයම ගැන ගීතයෙන් ගායනා කර ආදරණීය ගායන ශිල්පියා, ඒ වගේම පෙර දින මා වෙත පුද කළ සෙනෙහස ආදරෙන් මතක් කරලා ආදරයෙන් අපි හමු වෙමු කියලා ආරාධනා කරනවා සහරා ෆ්ලැෂ් එක්ක සහෝදරත්වයේ රාත්‍රියේ ගයන්නට මර්සිලින් පතිරණ. මතකය අවදිව සිතිවිලි පිබිදේ අපේ ලොව සිහි කරලා. අනේ රත්තරන් මොනවා කරන්නද අපි දැන් විවාහ වෙලා. මතකය අවදිව සිතිවිලි පිබිදේ අපේ ලොව සිහි කරලා. අනේ රත්තරන් මොනවා කරන්නද අපි දැන් විවාහ වෙලා.. තුන් වේලා. මතකයි අවදිව සිතිවිලි පිබිදේ අපේ ලොව සිහි කරලා. අනේ.